ආයුබෝවන් ගැමිය YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔබ දන්නවා රසායනික පොහොර නැවැත්තුවාම ගොවීන් ගොඩක් අසරණ තත්ත්වයකටපත් වුණා. හේතුව මොකද? ක්ෂණිකව කාබනික පොහොර හදාගන්න බෑ. ඉතින් සාමාන්‍යයෙන් ඔබ දන්නවනේ කොම්පෝස්ට් එකක් හැදුවොත් සාමාන්‍ය ක්‍රමයට මාස 3ක් යනවා. හැබැයි මං අද කියලා දෙන්නේ මාස එකමාරෙන් කොහොමද කොම්පෝස්ට් හදාගන්නේ කියලා. ඉතින් කොම්පෝස්ට් හදන ක්‍රම ගොඩක් තියෙනවා. ඒ කියන්නේ සමහරට අර වැටවල් බැඳලා ක්‍රමයක් තියෙනවා. නමුත් මම ඔබට කියලා දෙන්නම් මේ සරල ඒ කියන්නේ ඉටි කොලයකින් වහලා මාස එකමාරෙන් හදන ක්‍රමය. ඇයි අපිට මෙහෙම ෂණික කොම්පෝස්ට් හදන්න වෙලා තියෙන්නේ? දැන් උදාහරණයක් ගත්තොත් කුඹුරකට සාමාන්‍යයෙන් කුඹුරු අක්කරයකට කොම්පෝස්ට් කිලෝ 200ක් විතර ඕන වෙනවා. ඉතින් එහෙම නැත්නම් කර 10 කිලෝ 250ක් විතර ඒ කොම්පෝස්ට් වලට අමතරව දාන්න වෙනවා. ඉතින් අපිට ඒ දේ ෂණික හදාගන්න නම් කොම්පෝස්ට් මොකද කඩෙන් අරගෙන සල්ලි දීලා අනික අපි දන්නෙත් නෑ කොච්චර සාර්ථකද කියලා. හැබැයි ඔබ හරියට හදාගත්තොත් ඔබට මාස එකමාරෙන් ඔබේ වගාව ගොඩ දාගන්න පුළුවන්. ඉතින් ඒ ගැන තමයි අද මම වීඩියෝ එක ගේන්නේ. ඉතින් මේක හරිම වැදගත් වෙයි. ඉතින් අනිවාර්යෙන් මුල ඉඳලා අගටම බලන්න. මේ ක්‍රමය ඒ විදිහටම අනුගමනය කරන්න ඔබට අනිවාර්යෙන් සාමාන්‍ය කොම්පෝස්ට් හදන කාලෙන් භාගයකින් හැබැයි ওই කඩේ තියෙන හැම කොම්පෝස්ට් එකටම වඩා හොඳ සාර්ථක හොඳටම ඒ කියන්නේ ගහක දැන් අපි හිතමු ගහක් කොළ පාට ගතිය නැහැ කහ වෙලා කියලා ෂණික කොළ පාට දෙන ඒ කියන්නේ නයිට්‍රජන් ඊට පොස්පරස් පොටෑසියම් ඊළඟට ගොඩක් අංශු මාත්‍ර මූලද්‍රව්‍ය හැම දෙයකින්ම අංග සම්පූර්ණ කොම්පෝස්ට් එකක් හදාගන්න හැටි මම අද ඔබට කියලා දෙන්නම්. ඉතින් ගැමිය YouTube channel එකට අලුත් නම් අනිවාර්යෙන් subscribe කරලා අපිත් එක්ක ටච් එකේ ඉන්න. ඉතින් මේ වීඩියෝ එක මුල ඉඳලා අගට බලන්න. ඉතින් කොහොමද අපි කොම්පෝස්ට් හදන්නේ? දැන් ඔබ දන්නවා එක එක කාලෙට එක එක ක්‍රම එනවා. ඉතින් ඔය ප්‍රායෝගිකව කරාම තමයි ඒ කියන්නේ දුර්වලතා කොච්චර සාර්ථකත්වද දැනගන්න පුළුවන්. දැන් ඉස්සර එක ක්‍රමයක් තිබ්බ කොම්පෝස්ට් එක වහලා කොට අර කොම්පෝස්ට් එකට බට දෙකක් හිටෝලා උඩින් මැටි තට්ටු ගහලා හුලං එළියට යන ක්‍රමයක්. ඊළඟට ඉස්සර කාලේ කොම්පෝස්ට් හදනකොට දැන් ලොකු දඬුව ඔක්කොම ලොකු පතපතේ ඔක්කොම දාලා මහා ගොඩක් ගහලා ඉටි කොලෙත් වහලා සමහරට ඉටි කොලේ අර පැත්තට හුලං එන්න කියලා මුක්කු ගහලා ඉටි කොලේ ඇදලා තියෙනවා. හැබැයි ඒ වේදි ගොඩක් ලොකු ලේයර්ස් දාන්නේ. නමුත් ඔබට එහෙම දාලා නම් මාස 3ක් අනිවාර්යෙන් යනවා. මොකද අපි දන්නවා මේ සෝබාදහමේ පවතින රටාවක් තියෙනවා. මේ ශාක දිරන්න යන කාලයක් තියෙනවා. මොකද දිරන්න අපිට බෑ ඒවට වෙනම ශුද්ධ ජීවීන් එහෙම අවශ්‍යයි. ඉතින් මේ ක්‍රමේදී ඔබට ශුද්ධ ජීවි ක්‍රියාකාරීත්වය වැඩි කරලා ඉක්මනට දිරලා ඔබට නිකම් හොඳ නිකම් උණු හොඳ සුපිරි කොම්පෝස්ට් එකක් හදාගන්න පුළුවන්. මුලින්ම ඔබ කොම්පෝස්ට් හදනකොට ඔබට අවශ්‍ය වෙන අමුද්‍රව්‍ය ටිකක් තියෙනවා. ඒ ටික හොයා ගන්න ඕනේ. හැබැයි මම මේ කියන හැමදේම නෑ කියලා ප්‍රශ්නයක් නෑ. ඔබට පහසු දේවල්. ඒ කියන්නේ ඔබේ වත්තේ පිටියේ ඔබේ පරිසරයෙන් පහසුවෙන් හොයා ගන්න පුළුවන් දේවල් ගන්න. දිරා යන ඕන දේ. ඒ කියන්නේ ඔය ටික වර ඒ වගේ නැති. දැන් අපි උදාහරණ ගත්තොත් හොඳ නයිට්‍රජන් ගතිය තියෙන ශාක. දැන් ඔබ දන්නවනේ ඔය වල් සූර්යකාන්ත කියන්නේ නයිට්‍රජන් ප්‍රතිශතයේ ඉහළම ශාකයක්. ඊළඟට ලාඩප්පා. ඊළඟට ඔය කැප්පෙට්ටිය ඊළඟට අඬන හිරියා තව ඔබ දන්නවනේ පෝරවැල් කියලා ඔබ දන්නවත් ඇති ඔය සමහර ඔය රබර් වතු වල එහෙම අර පෝර ගතිය හැදෙන්න පෝරවැල් දානවා. ඉතින් ඒකට තව හේතුවක් තමයි සාමාන්‍යයෙන් ඔය රනිල කුලේ ශාකවලට නයිට්‍රජන් නිෂ්පාදනය කර ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඒ හින්දා ඒ වගේ ශාක. ඉතින් ඒ කියන්නේ අපි මේකට තෝරාගන්නකොට මේ කොම්පෝස්ට් එක ඔබට පුළුවන් ඕනනම් හැම ඒ කියන්නේ ගස් වැඩිීමේ හැකියාව වැඩි කරන මුල් වැඩිීමේ හැකියාව වැඩි කරන ඊළඟට දිරීල වලට හානි කරන දිලීර වලට ඔරොත්තු දෙීමේ ශක්තිය වැඩි කරන්න කෘමීන්ට ඔරොත්තු දෙන්න වැඩි කරන්න හොඳ කොම්පෝස්ට් එකක් හදාගන්න. ඉතින් එතකොට අර මූලද්‍රව්‍ය හැම එකම තියෙන ශාක තියෙනවා නම් වඩා හොඳ. අපි හිතමු දැන් කැප්පෙට්ටිය ගත්තා කියලා. දැන් කැප්පෙට්ටිය වගේ වැන් ඔය මයිටා හානි ඒ වගේ දේවල් වලට පවා ඔරොත්තු දීමේ ශක්තියක් තියෙනවා. ඊළඟට දැන් දිලීර රෝගවලට පුළුවන්. දැන් ඉතින් සාමාන්‍යයෙන් ඔය බැක්ටීරියා වලට එහෙම හොඳයි සේර. ඊළඟට කැප්පෙට්ටිය වගේ බැක්ටීරියා හානි වලට ඔරොත්තු දෙනවා. ඊළඟට දිලීර වලට සාමාන්‍ය ඔබ දන්නවනේ ඔය ඇත්තෝර. දැන් අපි හැමේ අපිට මම ඇත්තෝර වීඩියෝ එකක් ඔබට ඉස්සර ගෙනහිල්ලක් තියෙනවා. ඉතින් අර හැමේ එහෙම තියෙනවා නම් අලුහම් වගේ දේවල් වලට ඇත්තෝර ගන්න. මොකද ඒ දිලීර. ඉතින් මිනිස්සු වගේම තමයි මේ ගස් වලට දිලීර හානිනේ. ඉතින් ඒතකොට ඔබට ඔය ඇත්තෝර වගේ දේවල්. ඊළඟට අනෝදා. දන්නවනේ කැන්සර් වලට ගොඩාක්ම ගුණ ශාකයක් තමයි කටු අනෝදා කියන්නේ. ඉතින් කටු අනෝදා කියන්නේ දිලීර නාශක ගුණයෙන් ඉහළ ශාකයක්. ඊළඟට පෙත්තිතෝර
දැන් ඔබ දන්නවනේ තවත් හොඳටම දිලීරනාශක ගුණයක් තියෙන එක තමයි පැණිතෝර ශාකය. ඉතින් අන්න ඒ වගේ දිලීරනාශක ගුණයෙන් තියෙන ශාක ටිකක් හොයාගන්න පුළුවන්. හැබැයි මේ හොයාගන්න හැම ශාකයක්ම ඉක්මනට දිරන වර්ග වෙන්න ඕනේ. ගොඩාක් අවුරුදු ගණන් දිරන ඒවා නම් දාන්න බෑ. එතකොට මාසෙකමාරෙන් ඔබට කොම්පෝස්ට් හදන්න බෑ. ෂණික දිරන. දැන් ඔබ දන්නවා ලාඩප්ප කොලයක් ඔබ නිකන් බිම දාලා තිබ්බොත් දවස් 3-4 යනකොට ඒක පිටි වෙලා ඇඹරිලා ගිහිල්ලා දිරලා තියෙන්නේ. ඉතින් ඒ වගේ අර මාංශල ගතිය වැඩි ටක් ගාලා දිරන ශාක තෝරගන්න. ඊළඟට ඔබට ඕනනම් සාමාන්‍යයෙන් ওই කෘමි විකර්ෂක ගතියක් තියෙන. ගොඩාක්ම සැර කෘමිනාශක නෙමෙයි කියන්නේ ඔය කොහොඹ, කරන්ද, ඊළඟට ගඳ පාන කොළ අන්න ඒ වගේ දේවල් ඕනනම් මේ කොම්පෝස්ට් එකට ඇඩ් කරගන්න පුළුවන්. ඊළඟට ඔය කොස් කියන්නේත් හොඳ පෝෂණ ගුණයක් තියෙන ශාක. දැන් කොස් ගහක් යට බලන්න එතන පොළවේ අර තෙත ගතියට ගැඩවිල්ලු හැදිලා හොඳට දි รา ගිය හොඳ පසක් එතන තියෙනවා. ඉතින් මේ වගේ ද්‍රව්‍ය ඔබට ගන්න පුළුවන්. එහෙම නැත්නම් ගෙදර තියෙන පත්තර කොළ උනත් කොම්පෝස්ට් වලට ගන්න. ඔබ පිදුරු ගන්න පුළුවන්. දැන් කෙහෙල් ගහක ඔබට කෙහෙල් ගහේ කඳම තනි කර ගන්න පුළුවන්. මේ අනික කොම්පෝස්ට් එකේ එකම වර්ග දානවට වඩා ඔබ වර්ග ගොඩක් මික්ස් කරනවා නම් එක එක පෝෂණ ගුණයන් ඒකට එනවා. ඉතින් කෙහෙල් කොළ ගන්න පුළුවන්. මම මේ සරලව හොයාගන්න පුළුවන් වර්ග තමයි කියන්නේ. ඊළඟට ගාඩන් එකේ ඔබ තනකොළ වවලා තියෙනවා මැලේසියන් ග්‍රාස් හරි ඕස්ට්‍රේලියන් ග්‍රාස් හරි බෆලෝ ග්‍රාස් හරි ඉතින් ඒ ග්‍රාස් කට් කරාම එන ග්‍රාස් ඔබට ගන්න පුළුවන්. ඊළඟට පාසි, ජපන් ජබර මම ඔබට ඇසොල්ලා ගැන වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් ඇසොල්ලා වගේ ශාක. ඉතින් ඒවා හොඳ පෝෂණ ගුණයෙන් ඉහළ දේවල් තමයි. ඉතින් ඒ වගේ ඔබට ගන්න පුළුවන්. ඊළඟට වැල් වර්ග. දැන් ඔබ දන්නවනේ දැන් සමහර ඔබේ වටින ගස් වහගෙන වැල් වර්ග ගිහින් තියෙනවා. සමහරට ඔබ ලස්සන්ට වැල් වර්ග හිටවන. දැන් මේ තම්බෝජිය වැල් ගත්තොත් මේවා ලස්සන්ට හිටවන. හැබැයි මේක වැඩිපුර වෙනකොට ඔබට මේවා කපලා ගන්න පුළුවන්. මේවා ඉක්මනට දිරනවා. ඉතින් මේවෙන් හොඳ නයිට්‍රජන් ගතියක් එහෙම තියෙන හොඳ ශාක. ඉතින් ඒ වගේ දේවල් ඔබට ගන්න පුළුවන්. ඊළඟට තව ඔබට දැන් මේ කියන දේවල් වලට අමතරව වියලි. දැන් ඔබ මිදුල අතු ගන්න කොළ, වියලි කොළ. ඉතින් ඒවත් අර ගොඩාක් කල් දිරන්න යන ශාක ඔබ දන්නවනේ. අපි හිතුවොත් දැන් වල් දෙල් ගහේ හිංගල දෙල් කොලයක් ගත්තොත් ඒක ටිකක් කල් යනවා දිරන. ඉතින් ඒ වගේව නැතුව ඉක්මනට දිරන කොළ තමයි මෙතෙන්දී ඔබට ෂණික කොම්පෝස්ට් එකට ගන්න වෙන්නේ. ඊළඟට ඔබට කොම්පෝස්ට් මුහුන් ටිකක් අවශ්‍යයි. මුහුන් හොයාගන්න බැයි නම් ඔය කොස් ගහක් යටට එහෙම ගිහිල්ලා අර පරණ වෙච්ච එහෙම නැත්නම් ඔබ අතු ගාලා කුණු ගොඩක් එක්කහු කරපු තැනක යට පස් වගේ අර තියෙන ටිකක් ඔබ එකතු කරලා ගන්න. ඊළඟට දියර ගොම තියෙනවා නම් වඩා හොඳයි. ඉතින් ගොම වලත් සාමාන්‍යයෙන් එළහරක් ගොම සාමාන්‍යයෙන් මීහරක් ගොම වලට වඩා හොඳයි. මොකද දැන් ඔබ බලන්න ගොම මෙහෙම සාම්පල් දෙකක් එළහරක් ගොමයි මීහරක් ගොමයි පැත්තක තියලා වේල්ල ටික දවසක් යනකොට අර එළහරක් ගොම නිකන් ඒක පිටි වෙලා ඒ කියන්නේ කොළ පාට වෙලා යන්නේ. අරක නිකන් පස් වෙලා ගල් වෙලා යනවා මීහරක් ගොම. ඉතින් ඒකෙත් අර වෙනසකුත් තියෙනවා. ඊළඟට ගව මුත්‍රා තියෙනවා නම් හොඳටම ඉක්මනට දි รา ගන්න පුළුවන්. තව දෙයක් තමයි මම ඔබට කියලා දුන්න සුද්ධ ජීවීන් හදාගන්න හැටි. මේ වීඩියෝ එක බලලා නැත්නම් වීඩියෝ එක බලන්න සුද්ධ ජීවීන් පැය 24න් කොහොමද සුද්ධ ජීවීන් හදාගන්නේ. ඉතින් අන්න ඒ සුද්ධ ජීවීන් හදාගත්ත දියරයක් තියෙනවා නම් තවත් හොඳයි. ඊළඟ දේ තමයි ඔබට සාමාන්‍යයෙන් ඒ කියන්නේ සත්ව අපද්‍රව්‍ය. සත්ව අපද්‍රව්‍ය කියන්නේ දැන් අපිට ගොඩක් වෙලාවට ලේසියෙන් හොයාගන්න පුළුවන් කුකුල් පෝර. ඊළඟට එළු පෝර, ගොම අන්න ඒ වගේ දේවල් ඔබට හොයාගන්න පුළුවන්. ඉතින් ඒවයේත් ඔය කුකුල් පෝර එහෙම ගොඩක් නයිට්‍රජන් ගතිය ඉහළ. ඉතින් ඒ හින්දා කුකුල් පෝර වගේ ඒවා වඩා හොඳයි. තව ඊළඟ කරදහයිය. ඒ වගේ දේවලුත් ඔබේ කොම්පෝස්ට් එකට ඕනනම් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් තව නිකන් තෙත ගතිය වැඩි කරගන්න මේ ඊළඟට ඔබට සාමාන්‍යයෙන් ඔබ දන්නවනේ සාමාන්‍යයෙන් කොහොබත් වගේ දේවල් ඒව වුණත් ප්‍රශ්නයක් නැහැ. හැබැයි අර ගොඩක් ශාකවල ගතිය තියෙනවා නම් ඒකේ ගුණේ වැඩි. ඔබ දන්නවනේ දැන් ශාකයක අමු කොළවල තියෙන්නේ ගුණේ වැඩි දල්ලේ. ඉතින් ඒ හින්දා පුළුවන් තරම් අමු කොළ වර්ග පුළුවන් තරම් ගන්න. ඉතින් එහෙම ඔබ අරගෙන ඔබට කරන්න තියෙන්නේ මුලින්ම මේ ද්‍රව්‍ය වලට අමතරව වතුර ටිකකුත් තියාගන්න. ඊළඟට පොළව ඔබ හොඳට කොම්පෝස්ට් හදන තැන හොයාගන්නකොට තනි කර අවුව වැටෙන තැනක් ගන්න එපා. සාමාන්‍ය මද හෙවණක් තියෙන ওই ගහක් යට ඒ වගේ තැනක් තමයි ඔබ සිලෙක්ට් කරන්න ඕනේ. ඊළඟට මෙතන පොළව පොඩ්ඩක් ෆ්ලැට් කරගන්න උදුළු ගාලා හරි. ඊළඟට ওই ලොකු ගස් වලින් මුල් ඇවිල්ලා තියෙනවනම් ඒ මුල් තියෙන තැන් එච්චර සාර්ථක නෑ. එහෙම තියෙනවනම් ඔබට මොකක් හරි ඒකට ওই ඉටිකොලේ හරි මොකක් හරි දාගෙන තියාගෙන යනවා. මොකද නැත්තම් අර මුල් උඩට ඇවිල්ලා ඒ ඔබේ පෝර ටික ඇදලා ගන්නවා. ඉතින් ඒ වගේ තැනක් නැතුව අරගෙන ඔන්න ඔබට තාප මූලකින් පොඩ්ඩක් තලාගෙන එතන පරිසරය හදා ගන්න පුළුවන්. ඊළඟට මේ ක්‍රමයේදී මේ ඔබ ගන්න ද්‍රව්‍ය හැම එකම පොඩියෙන් කපා ගන්න. ටක් ගාලා දිරන දෙයක් නම් කමන්නේ. නිකන් ලොකු දේවල් නැතුව පොඩි වෙනක. දැන් කෙහෙල් කොට ඇත පොඩි චිප් වෙන්න පොඩියට කපා ගන්න. ඉතින් ඔබ දන්නවනේ ෂණික කොම්පෝස්ට් හදන්න දැන් මැෂින් උනක් තියෙනවා. ඔක්කොම මේ පිටි වෙලා එන දේවල්.
නමුත් ඔබට එච්චර වියදම් කරලා ලක්ෂ ගණක් වියදම් කරගන්න බැරි වෙයි. ඉතින් ඒ හින්දා මේ විදිහට මන්නකින් හරි පොඩි පොඩි විදිහට කෑලි ටික කපන්න. ඊළඟට පොඩි ලේයර් තමයි අපි මෙතෙන්දි දාන්නේ. දැන් මම මෙතෙන්දි මුලින්ම දැන් මේ හදාගත්ත බිමට අපි දැන් මේ අවශ්‍ය කලමනා වටේටම දාගෙන තියෙන්නේ. ඊළඟට මේ උදුළු ගාපු තනකොළ රොඩු ටිකක් තියෙනවා. ඉතින් මම මුලින්ම කරන්නේ මේ උදුරු ගාපු තනකොළ රොඩු ලේයර් එකක් මේක දාගන්න. මේක දාගන්නකොට ගොඩක් පල්ලට නැතුව සාමාන්‍යයෙන් අඩි 3ක් විතර පල්ලට ගොඩාක් දිගට නම් ගවච්චර ගත්තත් කමන්නේ. පෙරලන් ඉඩක් තියාගෙන ගන්න. ඊළඟට අපි මේ මල් වැල තිබ තම්බෝජය. ඔන්න මම ඒක උඩට දාගන්නවා තම්බෝජය මල් වැලේ ගලවගෙන ආවා. ඉතින් මේ වර්ග අවශ්‍යම නෑ. මේ මට ලේසියෙන් ටක් ගාලා අද ශනික හොයාගත්ත දේ. ඉතින් ඔබට ලේසියෙන් හොයාගන්න පුළුවන් දේ ඔබ ටක් ගාලා ගන්න. ඊළඟට මං මේකට කුකුල් පොර ටිකක් දාගන්නවා. ඉතින් මේ හැම තට්ටුවම අම්ගලකට වඩා තුනි පොඩි තට්ටු තමයි දාන්නේ. ඊළඟට ඔන්න ලාඩප්පා. ඉතින් ඔබ දන්නවනේ ලාඩප්පා කියන්නේ ඒ කියන්නේ ඔය වැටිමාර කියන ගොඩක් හොඳ ද්‍රව්‍යයක්. ඉතින් අනිවාර්යෙන් ලාඩප්පා ටිකකුත් දාගන්නවා. ඊළඟට මම හදාගත්ත සුද්ධජීවි දියර තියෙනවා. මේකේ ඇවිල්ලා සුද්ධජීවි පිරීලා ඉන්නේ. ඉතින් මේගොල්ලෝ වැඩේ දෙනවා ටක් ගාලා. ඉතින් මම මේකෙනුත් පොඩ්ඩක් දාගන්නවා. ඔන්න ඊළඟට කෙසෙල් කොට. මේ කෙසෙල් කොට ලොකු කොට පිටින් දාමොත් වැඩේ හරියන්නේ නැහැ. මේ වගේ පොඩි පොඩි කෑලි කපලා තමයි අපි දාන්නේ. ඉතින් මෙහෙම කෙසෙල් කොට කෑලි කපලා දාලා ඊළඟට ඔන්න මං රොක් පොස්පේට්. ඉතින් අර හැම වෙලාවෙම පුළුවන් තරම් දැන් මෙහෙම මේ පිළිවෙලක් අවශ්‍ය නැහැ. ඔබේ ක්‍රමයට කරන්න හැම වෙලාවෙම සත්ව අපද්‍රව්‍ය ඊළඟට දිරන ද්‍රව්‍ය ඊළඟට වේලිච්ච ද්‍රව්‍ය ඒවා මාරුවෙන් මාරුවට දාන්න. ඊළඟට තෙත් කරන්න. තෙත් කරනකොටත් අර වතුර උතුරලා පොළොවටම යන්න අවශ්‍ය නැහැ. සාමාන්‍ය ප්‍රමාණයක් දාගන්න. එතකොට මෙතෙන්ට රොක් පොස්පේට් එක දාන්න. මොකද රොක් පොස්පේට් කියන්නේ ඉතින් සෑහෙන ගුණයක් තියෙන ද්‍රව්‍යයක්. ඉතින් අනිවාර්යෙන් රොක් පොස්පේට් ටිකකුත් ඉහින්න. එතකොට ඉක්මනට ඔබට ෂණික මේක දි รา පත් කරගන්න පුළුවන්. ඊළඟට වල් සූර්යකාන්ත කියන්නේ නයිට්‍රජන් ප්‍රතිශතය වැඩිම දෙයක්. ඒක 3.0 ගානක් නයිට්‍රජන්. ඉතින් වල් සූර්යකාන්ත අතු ටිකකුත් දානවා. ඉතින් ඊළඟට ගොම දියර ටිකක් මන් දිය කරලා දානවා. ඉතින් මේවා වර වැඩි වෙන තරමට හොඳයි ඉක්මනට දිරනවා. ඉතින් ගව මුත්‍ර දානවා නම් තවත් හොඳයි. තවත් ඉක්මනට ඔබට දිරනවා. ඊළඟට කැප් පෙට්ටිය. කැප් පෙට්ටිය කියන්නේ සෑහෙන්න වටින ශාකයක්. ඉස්සර ඔබ දන්නවනේ බුලත් කොටු වලට එහෙම බිමට දාන්නේ. දැන් අපි නම් මේ කාබනිකව පොලිටනල් නිර්මාණය කරනකොට අපේ පොලිටනල් ඇතුලේ පැලවලටත් මේ කැප් පෙට්ටිය කොල දානවා. ඉතින් සමහරට ලංකාවේ මම විතරයි වෙන්නේ එහෙම කරා. නමුත් ඒ හින්දා අපේ ඒවැ ලෙඩ එන්නෙත් නැහැ. අගේට තියෙන. ඊළඟට කුකුල් පෝර. ඉතින් මේ කුකුල් පෝර මම දැන් මට ලේසියෙන් දැන් මෙතෙන්දී ඔබට එළු පෝර හොයාගන්න තියෙනවනේ ටක් ගාලා එළු පෝර දාන්න. මොකක් හරි කමන්නේ. ඊළඟට පාසි. පාසි දන්නවනේ ඔබට වඳ කරන්නත් බෑ. හැබැයි ටක් ගාලා ඉක්මනට දිරෙන හොඳ කොම්පෝස්ට් වලට හොඳ සාධකයක්. ඊළඟට කරන්ද කොළ. ඉතින් කරන්දවලත් කෘමි විකර්ෂක ගතියකුත් තියෙනවා. ඉස්සර වෙල් ළඟ කරන්ද ගස් කපලා දානවා වෙල් වල පල් වෙන්න. ඉතින් මම මේ වීඩියෝ එකකුත් කරා. ඊළඟට ඔන්න 10 ටිකකුත් දැම්මා. මේවා ටිකක් දි รา ගෙන ගියේ පෙඟිච්ච 10. කර 10 නම් තවත් හොඳයි. ඊළඟට ඔන්න මම ආයෙ රොක් පොස්පේට් ටිකක් දානවා. ඉතින් රොක් පොස්පේට් වල මේ පෝරවැල් උත් වර්ග තියෙනවා. දැන් ඔබ දැකලත් ඇති වර්ග දෙකක් ඔය ප්‍රධාන වශයෙන් රබර් වතු වල මේම කොලේ ලොකු වර්ගෙත් තියෙනවා පොඩි වර්ගෙත් තියෙනවා. ඉතින් ඔබට කැමති මේවා හොඳ ඒ කියන්නේ මේවා ඇවිල්ලා තනිකරම රනිල කුලේ ශාක. ඒ හින්දා හොඳ නයිට්‍රජන් ප්‍රතිශතයක් තියෙන ශාක. ඉතින් ඒකයි ඉස්සර ගැමියෝ මේ වගේ දේවල් ඔය වතු ඒ කියන්නේ ඔය සුද්ධෝ කාලේ නම්ම මේවා ආපු දේවල්. ඉතින් ඒ හින්දා ඔන්න පෝරවැල් ටික උද්දාගත්තා. ඊළඟට පැණිතෝර. පැණිතෝර කියන්නේ දිලීර නාශකයේ තියෙන හොඳ දෙයක්. ඉතින් මම පැණිතෝර ටිකකුත් දාගත්තා. ඉතින් ඒවා පැණිතෝර කොළ තට්ටුව. හැබැයි මේ හැම කොළ තට්ටුවම පොඩියට දාගන්නේ. ඊළඟට ඔන්න ගොම දියර ටිකකුත් දානවා. ඊළඟට මොකද්ද? දැන් මෙතන තියෙන පොඩි සිඤ්ඤු මරන්. ඉතින් මේ පොඩි සිඤ්ඤු මරනුත් හොඳයි. ඉතින් ඔබට මොනවද තියෙන්නේ? ඔබට තියෙනවා නම් මෙතන මදුරු තලා කොළ ටිකක් ඒව දාන්න. ඒක ප්‍රශ්නයක් නැහැ. ඊළඟට කොම්පෝස්ට් එක උතුරින් දාන්න. මේ අතර ඔබට මේ වගේ කොම්පෝස්ට් වගේ මුහුන් දානවා නම් ඔබට ඉක්මනට මේව දි รา ගන්න පුළුවන්. ඉතින් ඒ හින්දා කොම්පෝස්ට් එක උදාන්න. ඉතින් මේ හැම වෙලාවෙම පුළුවන් තරම් සැරෙන් සැරේ වතුර දාකට ජීව මුත්‍රා. ඒ කියන්නේ ඔය ගවලෙනවල් හොදපු අර උන්ගේ මුත්‍රාත් කලවම් වෙච්ච ඒව එහෙමත් හොඳයි. ඉතින් ඒවෙන් ටක් ගාලා දි รา ගන්න පුළුවන්. මොකද අපිට ඕනේ මේක ඉක්මනට දි รา ගන්න. ඊළඟට දැන් ඔබ තව දන්නවා අඬන හිරිය කියන්නේ හොඳ ශාකයක්. ඉතින් ඒවත් ටක් ගාලා දිරන ගුණයෙන් ඉහළම ශාක. ඉතින් ඒ අඬන හිරිය ඔබට දාන්න පුළුවන්. ඉතින් මේ හැමදේම මේකේ මතක තියාගන්න ඕනේ. මේ හැම දෙයක්ම ඔබ දානකොට පොඩි තුනී ලේයර් දාන්න, පොඩි චිප් වෙන්න කැබලි දාන්න. ඊළඟට මේ ඔක්කොම මේකට වතුර පොඩ්ඩක් දාලා ඉතින් මේ ඉටිකොලේ දාන්න. දැන් මං ඉටිකොලේ මෙහෙම වහලා ඉටිකොලේ කවර් වෙන්න. මේක හුළඟට යනවට, සත්තු අවුස්සනවට මේකට
අපි මම නම් මේ ඉන්ටර්ලොක් මෙතන ළඟ තිබ්බ ඉන්ටර්ලොක් ඇටට කැඩිච්ච ටිකක් මම ඒ ටිකෙන් වහගත්තා. ඉතින් මෙහෙම තියලා ඔබට මේක දවස් 10 යනකොට ඕනනම් ඔබට මේක පෙරලන්න පුළුවන්. මොකද අපි පොඩ්ඩක් මේක පොඩි කෑලි කපලා ටක් ගාලා දිරන ද්‍රව්‍ය දාලා තියෙන්නේ. ඊළඟට දිරන්න අවශ්‍ය සුද්ධ දේවීන් ගොම දියර ඉතින් ඒ හැම දෙයක්ම එක්කලා තියෙනවා. රොක් ෆොස්ෆේට් දාලා තියෙනවා. ඊළඟට මේවා හැබැයි 100% කාබනිකයි. ඊළඟට මේක ඇවිල්ලා කෙලින්ම මැජික් කොම්පෝස්ට් එක මේව දාපු ගමන් මේ ටක් ගාලා ගස් හැදිලා එනවා. ඉතින් ඒ විදිහට හදලා තියෙන ඔබ දවස් 10කට සැරයක් මේක පෙරලන්න. අර තට්ටු නෙමෙයි කෙලින්ම යට ඉඳන් උඩටම මේක පෙරලන්න. පෙරලලා බලන්න මේක 100%ක් සාර්ථකයි. ඉතින් ඔබට මේක හැදුනහම වීඩියෝ අවශ්‍ය නම් කමෙන්ට් කරන්න. මේ වීඩියෝසුත් ගේන්න. ඊට අමතරව දියර පෝර හදන හැටි කොම්පෝස්ට් අනිත් ක්‍රමයට. ඒ කියන්නේ ඔය ගෙදෙද්දි දැන් එක එක අයට පුළුවන්. ඕනනම් කොම්පෝස්ට් බින් හදා ගන්න පුළුවන්. Tamanට දැන් ගෙදර කුස්සියේ අයින් කරන අපද්‍රව්‍ය දැන් අපි කුස්සිය අපද්‍රව්‍ය මාළුවේ මේකට දාන්නේ නැහැ. නමුත් ඕන දෙයක් දාගෙන අපද්‍රව්‍ය දාගෙන කොම්පෝස්ට් බැරල් කොහොමද හදාගන්නේ? ඉතින් ඒ ගැන වීඩියෝ අවශ්‍ය නම් කමෙන්ට් කරන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් මේ සරල වුණාට මේක ඇවිල්ලා ස්පීඩ් එක ඩබල්. ඔබට ශනිකව කොම්පෝස්ට් හදා ගන්න පුළුවන්. ඉතින් ඒ හින්දා මේක ඔබට අනිවාර්යෙන් වැදගත් වෙන්නේ නැති කියලා හිතනවා. ඉතින් මේක 100%ක් සාර්ථක ක්‍රමයක්. අනිවාර්යෙන් ඔබගේ යාළුවොනුත් දැන් හිතා ගන්න බැරි ප්‍රශ්නයක ඇති රසායනික පෝර නැතුව ඔවුන් වගා කරනවා නම් ඉතින් ඒ හින්දා මේ වගා කරන අනිත් අයටත් බලන්න මේ හරිම ක්‍රමයට සාමාන්‍ය පැරණි ක්‍රමයට වඩා දෙගුණයක් ස්පීඩ් එකේ කොම්පෝස්ට් හදාගන්න මේ සරල ක්‍රමය දැනගන්න උන්ටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් ඔබ ගැමියා YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා අපිත් එක්ක touch එකේ ඉන්න. මොකද අපි ඉදිරියේදීත් ඔබට වටිනා වීඩියෝ ගේනවා. ඉතින් ඒවා හැමෝටම මිස් වෙලා එතකොට ඔබට බලන්න පුළුවන්. අපි Facebook Instagram වගේ follow කරන්න. එතකොටත් අපි ඒව දාන documents ඔබට බලන්න පුළුවන්. ඉතින් මේ විදිහට හදාගත්තොත් ඔබට මේ කොම්පෝස්ට් එකෙන් ඔබට green house එකක් තියෙනවා නම් green house එකේ ඔය කිසිම කෘමි හානි නැතුව ඒ කියන්නේ ඔය මයිට ඒ වගේ හානි අඩුවෙන් හැබැයි ඔය හැමදාම රසායනික පෝර නොදා ඔබට මොනවා හරි දියර පෝර වලින් විතර කාබනික දියර පෝර වලින් විතර ග්‍රීන් හවුස් රන් කරන්න උනත් පුළුවන්. ඉතින් මේක අනිවාර්යෙන් ඔබ අදම හදන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි හමු වෙමු. ඉතින් ඔබට තෙරුවන් සරණයි. ඔබට 100%ක් සාර්ථක ප්‍රතිඵල ලබා ගැනීමට පාරම්පරික වට්ටෝරු අණුව නිපදවන කාබනික දියර පොහොර කෘමි විකර්ශක ග්‍රෝ බෑග්ස් ලබා ගැනීමට පහත අංකය අමතන්න.